පෙර දින රාත්‍රී දියඹ කරා ගිය ධීවරයෝ තවත් දිනක ආරම්භයත් සමග ගොඩබිමට සේන්දු වෙමින් සිටිති. මෝදර මට්ටක්කුලිය ආදී ප්‍රදේශවලින් පටන්ගෙන දකුණු ප්‍රදේශයට විහිදෙන මුහුදු තීරුව බම්බලපිටිය වැල්ලවත් ආදී ප්‍රදේශ දක්වා ව්‍යාප්තව ඇත. මෙම මුහුදු තීරුව නිසා ලැබෙන පිරිසිදු වාතය නිරතුරුව නගරයට මනා වාතාශ්‍රයක් ලබා දෙයි. වර්ග හෙක්ටයාර 4 ලක්ෂයකට ආසන්න භූමි ප්‍රමාණයක් සතු කොළඹ නගරය තුළ මුහුදු තීරුව ආසන්න ජනයා තම ජීවන වෘත්තිය ලෙස ධීවර කර්මාන්තයේ යෙදී සිටී. දෙන එක ඇත්ත තමයි මිනිහ මොන කවුරු දෙන්නද උඹලා නිකන් දෙනවද අවුෙන්න බෑ මාළු. ලලන සොලවා කිංකිණි සලඹ දිවරෑගාලු මුව දොර වෙරළට එළඹ තුඟු මහා මැදුරු හාදක මල් වතු කලඹ සුරපුර පරදවන බව පවසයි කොළඹ. අපේ රටේ එක් කාලවලදී යටත් විජිත බලපෑම් ඇති වෙලා නොඑක් අය සංක්‍රමණය වුණා. මේ සංක්‍රමණය වීම හේතු කොටගෙන අපේ රටේ අධ්‍යාපන ක්‍රම ගති පැවතුම් සිරිත් විරිත් ගෘහමාන ශිල්පය කියන හැම දෙයක්ම වෙනසක් ඇති වුණා. එපමණක් නෙවෙයි අපේ රටට ද්‍රවිඩ මුස්ලිම් ජනතාව පැමිණුණා. ඒ විතරක් නෙවෙයි තවත් විවිධ ජාතීන්ද අපේ රට ආක්‍රමණය කළා. මේ ආක්‍රමණයෙන් පස්සේ අපේ රටේ ඒ සිරිත් විරිත් පමණක් නෙවෙයි ගෘහ නිර්මාණයද ඊටාම සියුම් ලෙස වෙනස්කම් ඇති කළා. ඒ ගෘහ නිර්මාණය වෙනස්කම් ඇති කිරීමේ ඒ කොළඹ නගරේ ඉතිහාසයේ දෝංකාරය අපිට තාමත් කියා පානවා. එදා ඕන් ඇති කරපු ඒ ගොඩනැගිලි පරණ පන්සල් පල්ලි කෝවිල් ආදී දිහා බැලුවම අපට ඈත ඉතිහාසයේ ඒ වෙනස්කම මොකක්ද කියන එක හොඳ ආකාරව පේනවා.
කෞතුකාගාරය ආරම්භ වුණේ 1877 ඉංග්‍රීසි ආණ්ඩුව තිබෙන අවධියේදී. 1877 ආරම්භ වුණු මේ කෞතුකාගාරයට ඒ සඳහාම වූ මේ ගොඩනැගිල්ල 1874 තමයි සැලසුම් කර නිර්මාණය කිරීම ආරම්භ කරන ලද්දේ. ලංකාවට කෞතුකාගාරයක් ලබා දීම ගැන විශේෂ ගෞරවයක් එවකට සිටි බ්‍රිතාන්‍ය ආණ්ඩුකාර ශ්‍රීමත් විලියම් ග්‍රෙගරි තුමාට හිමි වෙනවා. එතුමා යටතේ ස්මිදර් මහත්මයා විසින් සැලසුම් කොට මේ කෞතුකාගාර ගොඩනැගිල්ල හැදුවේ 1874 සිට 1876 කියන කාලය දක්වා වූ සුළු කාලයක් තුල. පැරණි ඉතාලි රජමාලිගාවක් වැනි ආකාරයකටයි මේ ගොඩනැගිල්ල නිර්මාණය කරලා තියෙන්නේ. නගරයේ අතීතයේ මතක තියාගන්න මේ සියලුම ගොඩනැගිලි අවශ්‍යයි. අපි බැලුවොත් අපි විශේෂයෙන්ම කොළඹ නගරය අරගෙන කොළඹ නගරයේ තියෙනවා ගොඩනැගිලි බොහෝමයක් ඊටාම වටිනා වාස්තු විද්‍යාත්මක තත්වයේ තියෙන විශේෂයෙන් කොටුවේ තියෙන ගොඩනැගිලි. ඒ ගොඩනැගිලි වල කාලාන්තරයක් තිස්සේ එකතු වෙච්ච වාස්තු විද්‍යාත්මක ලක්ෂණ වලින් තමයි කොළඹ අපිට හැදිලා තියෙන්නේ. දැන් අපි හිතමු මේ කොටුවේ තියෙන ගොඩනැගිලි අපි ගලවලා අලුතෙන් ගොඩනැගිලි දැම්මොත් ඒ කොටුවේ තියෙන තත්ත්වය නැත්තම් පරිසරය සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. අපිට ඕන ඒකද අපි මේ දියුණු වෙනවා කියන්නේ තියෙනව ඔක්කොම අකාමකා දාලා අලුතෙන් ගොඩනැගිලි හදන එකද එහෙම නැත්නම් අපේ තියෙන එකත් ආරක්ෂා කරගෙන ඒ වෙන විදිහේ ගොඩනැගිලි හදන එක. කොළඹ නිදහස් චතුරස්‍රය නගරයේ ඇති ගොඩනැගිලි අතුරින් වෙනස් ආකාරයක ගොඩනැගිල්ලකි. 1948 දී ලැබූ නිදහසින් පසු නිදහස ස්මරණය කිරීම සඳහා මෙරට ගෘහ නිර්මාණ ශිල්පීන් විසින් නිදි වූ මෙය මධ්‍යකාලීන උඩරට කැටයම් ආදියෙන් අලංකාර කර තිබේ. ඒ අවධියේ සහ ඊට පසුව ඉදිවුණු පෞද්ගලික නිවෙස් ආදිය සඳහාද දේශීය කැටයම් යොදාගෙන ඇති බවක් පෙනේ. මහනුවර දළදා මාලිගාවේ පත්තිරිප්පුව සීගන්වන කොටස් ගොඩනැගිලි වලට එකතු විය. මෙම ගොඩනැගිලි වල අයිතිකරුවෝ යටත් විජිතවාදීන් සමග සම්බන්ධකම් පැවතියත් ඔවුන් මුළුමනින්ම දේශීය උරුමයන් ප්‍රතික්ෂේප නොකළ පිරිස වූහ. එබැවින් ඔවුන් තම ඉදිකිරීම සඳහා දේශීය කලාවන් උපයෝගී කරගත් බව බැලු බැල්මටම සිතාගත හැකිය. මේ කාලයේදී ඉදි වූ රජයේ ආයතනවලද මෙවැනි දේශීය කලා ශිල්ප පිළිබිඹු වුණි. යටත් විජිත අධ්‍යාපනික සංවර්ධනය අතරට නැවතත් බෞද්ධාගමික අධ්‍යාපන ආයතන එක් විය. සියලු දේම නැසෙන සුළුය. බුද්ධ වචනයයි. එහෙත් අද ජීවත් වන අපට වඩා මේ ඉදිකිරීම වර්ෂ ගණනාවක් පවතිනු ඇත. අද අපට එම ගොඩනැගිලි කියාපාන්නේ අතීතයේ සිදු වූ කිසියම් පෙරළියකි. වර්තමානයේ අප වටා ඇති ඒවා අනාගතයට අප පිළිබඳව නිහඬ වූ නිවැරදි වූ සහ සත්‍ය වූ හැඳින්වීමක් ගෙන දෙනු ඇත.